සුබදවසක් ඔයගොල්ලෝ හැමෝටම. මම අද මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ට Arduino board එකක් නැත්තම් ඒ වගේ අපහසුතාව තියෙනවා නම් ඔයගොල්ලන් මේ Arduino වලට ගොඩක් කැමති නම් ඔයගොල්ලන්ට Arduino board එකක් නැතුව කොහොමද මේ එක එක components සම්බන්ධ කරගන්නේ කියලා දෙන්න. ඉතින්ලා Google එකේ ඔයගොල්ලෝ TINKERCAD කියලා type කරලා TINKERCAD එකේ ඔයගොල්ලන් account එකක් හදාගන්න ඕනි. ඊට පස්සේ මං ඒ account එක හරහා ගිහිල්ලා මෙන්න මේ විදිහට මං TINKERCAD open කරගන්නවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේගේ අලුත් window එකක් open වෙනවා. මේ window එකේ මං මේ circuit කියන තැන click කරනවා. එතකොට මේ circuit එකෙන් තමයි ඔයගොල්ලන්ට ඕන කරන Arduino board එකට සම්බන්ධ කරගන්න තියෙන component ටික සම්බන්ධ කරගන්න. මම මේ circuit කියන button එක තෝරගෙන ඊට පස්සේ මං create new circuit දෙනවා. create new circuit දුන්නාම ඒගොල්ලෝ ඔටෝම නමකින් save කරගන්නවා. මේකේ නම තියෙන්නේ funky stain sboo කියලා. මම ඔයගලන්ට පස්සේ කියලා දෙන්නම් කොහොමද ඒ නම වෙනස් කරගන්නේ කියලා. හරි. ඊට පස්සේ මම මේ දකුණු අත පැත්තේ ඔයගලන්ට පෙන්නනවා. ඔයගලන්ට ඕන කරන එක තෝරගෙන drag කරලා space එකට දාගන්න ඕනේ. මේ විදිහට දාගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයගලන්ට පේනවා. ඔයගලන්ට කරන්න තියෙන්නේ ඊට පස්සේ ඔයගලන්ට ඕන කරන ඉතුරු උපකරණ ටික මේකට ඇදලා දාගන්න. ඊළඟට අපි ගන්නේ breadboard එක. breadboard එක අපි තෝරලා ඇදලා ගන්නවා. ඊළඟට අපිට ඕනේ bulb ගන්න. මෙතන LED තියෙනවා. ඒකක් drag කරගන්නවා මෙන්න මේ විදිහට. ඔයගලන්ට රතු පාටින් මෙතන dot එකක් විදිහට පෙන්නන්නේ bulb එකේ තියෙන anode එක. ඒක අපි මේ විදිහට සම්බන්ධ කරලා ඕන තැනකට ඇදලා සම්බන්ධ කරගන්න පුළුවන්. මම ඔයගලන්ට ඉස්සෙල්ලා වීඩියෝ එකෙන් කියලා දුන්නා කොහොමද breadboard එකකට උපකරණ සම්බන්ධ කරගන්නේ කියලා. මේ කළු රතු එළි වලින් තිරස් විදිහට විදුලිය ගමන් කරනවා. ඒ වගේම මේ මැද තියෙන ඒවායින් සිරස් තමයි විදුලිය ගමන් කරන්නේ. හරි. ඊළඟට ඔයගලන්ට පහසු විදිහට මේවා එහා මෙහා කරගන්න පුළුවන්. කරන්න තියෙන්නේ මේක ඇදලා ඒ ඕන කරන තැනින් තියාගන්න එක විතරයි. ඊට පස්සේ මෙන්න මෙතන වම් පැත්තේ උඩේ තියෙනවා rotate කරන්න පුළුවන් බටන් එකක්. මම එතන ක්ලික් කරනවා. එහෙම ක්ලික් කරලා rotate කරන්න ඕන එක මත ක්ලික් කරාට පස්සේ මෙන්න මේ විදිහට rotate කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ මම කරන්න හදන්නේ මේකට ප්‍රතිරෝධයක් සම්බන්ධ කරගන්න එක. මෙන්න මේ විදිහට ප්‍රතිරෝධය මම ඇදගෙන ඇවිල්ලා මේ ස්පේස් එකේ තියෙනවා. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මේ window එකේ resistor කියලා මෙන්න මෙතනින් ඔයාලට ඕන නමක් දෙන්න පුළුවන්. මම දෙනවා LED res කියලා. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා resistance කියලා. ඒකේ විශාලත්වය දෙන්න පුළුවන්. කිලෝ ඕම්ද ඕම්ද කියලා දෙන්නත් පුළුවන්. එතකොට ඔයගලන්ට පේනවා මෙන්න මෙතන කලර් එක වෙනස් වෙනවා. මම ආයෙ දැන් ඇවිල්ලා anode එක යටින් තියෙනවා. ඔයාලට ඕන මෙතන මේ විදිහට rotate කරගන්නත් පුළුවන්. ඊට පස්සේ මම කියලා දුන්නා මේක සිරස් ධාරාව ගමන් කරනවා කියලා. වයර් එකක් සම්බන්ධ කරගන්න ඕනේ. වයර් එකක් සම්බන්ධ කරගන්න තියෙන්නේ ඔයාලට මේ ක්ලික් කරලා මෙන්න මේ විදිහට අදිනකොට ඔයාලට පේනවා ඒක ඔටෝම වයර් එකක් වෙනවා. ඒ වගේම ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ කරනවා. මේ ග්‍රවුන්ඩ් කිහිපයක් තියෙනවා. මම මේ උඩම තියෙන ග්‍රවුන්ඩ් එකට සම්බන්ධ. එතකොට ඔයගලන්ට පේන මේ උඩින් වයර් එකේ කලර් එක ඔයගලන්ට වෙනස් කරන්න පුළුවන්. මම පහසුවෙන් මේකට දෙනවා වෙන කලර් එකක්. ඒකෙන් ඔයගලන්ට පහසුවෙන් ඔයගොල්ලෝ සම්බන්ධ කරන වයර්ස් මොනවද කියලා හඳුන ගන්න ලේසි. හරි. දැන් අපිට තියෙන්නේ මේ Arduino board එක කෝඩ් කරගන්න. අපි කෝඩ් කරගන්න මෙන්න මෙතන උඩින් තියෙනවා කෝඩ් කියලා බටන් එකක්. ඒක මත මම ක්ලික් කරනකොට ඔයගලන්ට කෝඩ් කරන්න ඕනේ window එක open වෙනවා. මෙතන ඔයගලන්ට blocks පෙන්නනවා. මේ blocks වල තියෙනවා blocks and text තියෙනවා. නිකන් text විතරක් ඔයගලන්ට මේ type කරන්න පුළුවන්. ඒ විදිහට මේක ඔයගලන්ට ඕන විදිහකට දෙන්න පුළුවන්. හැබැයි කෝඩ් කරනකොට ඔයගොල්ලෝ මේ බ්ලොක් එක දාලා දෙනකොට ටිකක් පැටලිලි වෙන්න පුළුවන්. ඒකින්ද මම මේකේ ටෙක්ස්ට් එක දෙනවා. ඔයගලන්ට එතකොට ඔයගොල්ලෝ කෝඩ් එක දන්නවනම් කෙලින්ම ටයිප් කරගෙන යන්න පුළුවන්. හරි. මම මේකේ ටෙක්ස්ට් එක තෝරගන්නවා. ඊට මගෙන් අහනවා are you sure කියලා continue දෙනවා. ඔයගලන්ට මෙන්න මේ විදිහට ඩිස්ප්ලේ වෙනවා. ඔයගොල්ලෝ කෝඩ් කරන්න ඕනේ
වින්ඩෝ එක. මේක වෙනම ඕනි වෙන්නේ නැහැ. Arduino software එක ඔයගලන්න ඒකෙම දීලා තියෙනවා මේ software එක. හරි ඔයගලන්ට මේකේ ඉස්සෙල්ලා වගේම පෙන්නනවා බ්ලොක් එකක්. සාමාන්‍යයෙන් Arduino software එකේ තියෙන බ්ලොක් එක වගේ ඒකේ සාමාන්‍ය විදිහටම තියෙනවා void setup, void loop එහෙම කියලා මම සාමාන්‍ය විදිහටම ඒකේ කෝඩ් කරනවා integer int led r කියලා මම දෙනවා. ඒක equal වෙනවා 8 වෙනි පින් එකට. 8 වෙනි පින් එකට තමයි ඒක සම්බන්ධ කරලා තියෙන්නේ. ඊට පස්සේ මම void setup එකේ දෙනවා. මම මෙන්න විදිහට ටයිප් කරනවා pin mod කියන එක led r එක. මේක output එක වෙන්න ඕනේ. හරි ඊළඟට මම void loop එකට යනවා. void loop එකේ මම සාමාන්‍ය විදිහටම ටයිප් කරනවා digital write කියලා. ඒකේ led r එක high වෙන්න ඕනේ. මම දෙනවා delay එක 500ක් කියලා. හරි මේක තමයි එතකොට මම මගේ Arduino board එකට දෙන කෝඩ් කියලා. හරි මම ඊට පස්සේ මේ උඩ කෝඩ් එකේ දකුණු පැත්තෙන් තියෙන start stimulus දෙනවා. එතකොට ඔයගලන්ට පේනවා මේ බල්බ් එක blink වෙනවා. දැන් මම ඔයගලන්ට කියලා දුන්නා කොහොමද කෝඩ් එක ටයිප් කරන්න. ඒ වගේම කෝඩ් එක start stimulus දුන්නාම පින්නන්නේ කියලා මම මේක stop stimulation දෙනවා. හරි ඊට පස්සේ ඔයගලන්ට පේනවා මේ බල්බ් එක blink වෙන එක නවතිනවා. හරි ඊට පස්සේ මම ඔයගලන්ට පෙන්නන්නම් කොහොමද මේක save කරගන්නේ කියලා. TINKERCAD කියන logo එක ඒක මත මම ක්ලික් කරාම ඔයගොල්ලෝ මෙන්න වගේ ඔයගලගේ home page එකට යනවා. මේකේ ඔයගොල්ලෝ create කරගත්ත circuit එක පෙන්නනවා. ඒක මේ setting උණ ගාවින් මම ක්ලික් කරනවා. එතකොට ඔයගොල්ලන්ට පෙන්නනවා ඒකේ මෙන්න වගේ property, duplicate, move project, delete ඒ වගේ මම මේකේ property තෝරගන්නවා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ design name ඒක තමයි මම ඔයගොල්ලන්ට මුලින්ම කියලා දීපු විදිහට ඔටෝම සේව් වෙච්ච නම තිබ්බේ. මම මේක ටයිප් කරනවා මේක අයින් කරලා example 1 කියලා. එතකොට ඔයගොල්ලන්ට පේනවා මේ design description එකේ ඔයගොල්ලන්ට ඕන එකක් ටයිප් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ කැමති description එකක් දීලා ඒක සේව් කරගන්න පුළුවන්. tags ඕනනම් දාන්න පුළුවන්. මම මෙහෙම දෙනවා blink led කියලා description එක. ඊට පස්සේ යටින් save changes දෙනවා. හරි දැන් ඔයගොල්ලන්ට ආයෙත් මේක edit කරන්න ඕන. මේ tinker disk දුන්නාම ඔයගොල්ලන්ට ආපහු වැඩ කර හිටපු window එකට යන්න පුළුවන්. ඒකෙන් ඔයගොල්ලන්ට ඕන තැනක් edit කරලා අර විදිහටම save දුන්නාම හරි අදට මම මේ වීඩියෝ එක නවත්තනවා. මම අද ඔයගොල්ලන්ට කියලා දුන්නා ඔයගොල්ලන්ට Arduino board එකක් නැත්නම් කොහොමද TINKERCAD එකේ ගිහිල්ලා කැමති Arduino board එකක් යොදාගෙන කොහොමද circuit එක නිර්මාණය කරන්න කියලා. ඔයගොල්ලන්ට Arduino board එකක් ගන්න අමාරු නම් ඔයගොල්ලෝ Arduino වලට කැමති නම් ඔයගොල්ලන්ට circuit නිර්මාණය කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න. යාළුවොත් එක්ක share කරන්න, comment කරන්න. ඔයගොල්ලන්ට සුබ දවසක්.